අපි හැමෝම ආසයි ජේසුගේ ශ්‍රාවකයෙක් වෙන්න. මං හිතනවා ඔබත් ආසයි ජේසුගේ ශ්‍රාවකයෙක් වෙන්න. ආසාව තිබුණට ශ්‍රාවකයෙක් වෙන්න ලේසි නෑ ශ්‍රාවකයෙක් වෙන්න. ඇයි ලේසි නැත්තේ? මොකද ජේසුස් වහන්සේව අනුගාමී වෙනවා නම් උන්වහන්සේ බොහෝ පැහැදිලිව කියනවා. අද ඔබ මාව තෝරගන්නවා නම් මේක ඇත්තටම තෝරා ගැනීමක් තුළ ඔබ අනිත් ඔක්කොම ප්‍රතික්ෂේප කරන්න ඕන. ඔබේ අම්මා, ඔබේ තාත්තා, ඔබේ බිරිඳ, ඔබේ ස්වාමි පුරුෂ, ඔබේ දරුවන් පවා ඔබ ප්‍රතික්ෂේප කරන්න ඕන. ප්‍රවන්තේදී බයිබල් ගත් කතුවරු කියන ඇත්තට මේක ප්‍රතික්ෂේප කිරීමකට වඩා මේක තෝරා ගැනීමක්. ඒ කියන්නේ ජේසුස් වහන්සේට මුල් තැන දෙන්න ජීවිතේ තෝරා ගන්න අවස්ථාවක්. මට මුණ ගැහෙනවා මිනිස්සෙක් ගිහියෙක්. මේ පුද්ගලයා ඔහුගේ ජීවිතේ ලොකු පාපතර ගමනක් ඇවිල්ලා ඔහුගේ ජීවිතේ ඔහු යම් සම්දිස්ථානයකට ඇවිල්ලා ඔහු ජීවිතේ තේරුම් ගන්නවා මේක නෙමේ මගේ ජීවිතේ. මොකද්ද මේ ජීවිතේ තේරුම? මොකද්ද මේ අපාගත ජීවිතේ තේරුම? මට මගේ ජීවිතය දැන් ඇති කියලා. ඒ අවස්ථාවේදී එයා කියනවා එයාට මුණ ගැහෙනවා කියලා ස්වාමීන් වහන්සේව. උන්වහන්සේව සම්මුඛ වෙන අවස්ථාව. ඔහුගේ ජීවිතයේ හැරවුම් ලක්ෂ්‍ය, කියන්නේ යූ ටර්න් එකක් ඇති වෙන අවස්ථාව. එතකොට මේ ඔහුගේ ජීවිතයේ මේ හැරවුම් ලක්ෂ්‍යත් එක්ක ජේසු අත්දැකීමත් එක්ක ඔහුගේ ජීවිතයේ අනිත් හැම දෙයකටම වඩා ජේසු ඔහුගේ ජීවිතයේ මුල් තැන ගන්නවා. එතනින් එහාට එයාගේ තෝරා ගැනීම ජේසු වෙනවා. එයාගේ ජීවිතේ හැම මොහොතකම ජේසුත් එක්ක එයා ගමනක් යනවා. එයා තරහා ගන්න යනකොට ජේසුට එයා මුල් තැන දෙනකොට එයා තරහා ගන්නේ නැහැ. එයා ආදරය කරනකොට ජේසු වගේ ආදරය කරනවා. එයාට පීඩා කරන්නන් උදෙසා ජේසු වගේ එයා සමාව දෙනවා. එයාව ප්‍රතික්ෂේප කරන අයට එයා ජේසු වගේ ආදරය කරනවා. අන්න ඒ වගේ එයාට රිදෙන තැන්වලදී එයා ජේසු වගේ වෙන්න උත්සාහ කරනවා. එතකොට අනිත් පැත්තෙන් එයාගේ ජීවිතේ තෝරා ගැනීම තුළ මුල් තැන චේසුල දීලා එයා චේසුත් එක්ක ගමනක් යනවා. එයාගේ බිරිඳට, එයාගේ දරුවන්ට මුල් තැන නොදී ජේසුගේ දහම තුළ මුල් තැන දෙනකොට දැන් සමහර කෙනෙකුට හිතෙනවා මේ මනුස්සයා පැය 24 මටත් හිතුන එක මේ මනුස්සයා මේ පැය 24 පුරාවටම බයිබලේ බදාගෙන ආගම් බදාගෙන ඉන්නවා. එතකොට කවුද මේ තමන්ගේ බිරිඳමයි දරුවන්මයි බලාගන්නේ කියලා. ඉතින් මං අහනවා එයාගෙන්. එතකොට ඔයගොල්ලෝ කන්නේ බොන්නේ කොහොමද කියලා. එයාගෙනවා the Lord provides. දිව්‍ය මහසේ සපයනවා. ඉතින් මං එයාගේ විරුද්ධව මොන ගැහෙන වෙලාවෙ එයාගේ බිරිඳකින් ඇහුවා කොහමද ඔයගොල්ලෝ මැනේජ් කරගන්නේ මෙයා ෆුල් ටයිම් කැප වෙලා ඉන්නවා. දිව්‍යන් වහන්සේ කොහෙන් හරි කාගෙන් හරි මොනවා හරි අපිට ගෙනාන දෙනවා පාඩේ. අපි කවදාවත් අගෙන්ග එයක් නෑ අපිට. මේ දරුවන්ට උගන්න ගන්න අපිට අවශ්‍යතාවය අපිට අපේ අවශ්‍යතා සපුරගන්න අපේ මහලොකු සල්ලි නැහැ. ඒ වුණත් දෛනික ජීවිතයේ දෛනික වැඩ කටයුතු කරගෙන දරුවන්ගේ වැඩ කටයුතු කරගෙන කාලා දීලා ඇඳලා ඉන්න දිව්‍යන් වහන්සේ අපිට අවශ්‍ය කරන ප්‍රමාණයටත් වඩා දෙනවා. එයාගේ බිරිඳත් අනිත් පැත්තෙන් හරි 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 ශක්තිමත් චරිතයක්. ප්‍රවන්තනි ජීවිතයේ සමහර වෙලාවට අපි ගොඩාක් වෙලාවට අපි උත්සාහ කරන්නට ඕන අපි කිතුනුවන් හැටියට කතෝලිකයන් හැටියට අපි මොන තරම් ස්වාමින් වහන්සේ අපේ ජීවිතයේ මුල් තැන දීලා තියෙනවද කියලා. අද ගොඩාක් වෙලාවට අඩුම ගානේ අපිට ඉරිද පූජාවකට යන්න අපිට වෙලාවක් හොයාගන්න නැහැ. ඒ අර සතියේ අර එක පැයක්වත් දෙවියන්ට දෙන්න තරම් අපි උන්වහන්සේව ප්‍රමුඛ කරගෙන නැහැ අපේ ජීවිතේ. උන්වහන්සේ අපේ ජීවිතයේ ස්වාමීත්ව පවරල නැහැ. එතකොට ජේසු අද බොහොම පැහැදිලිව කියනවා එහෙම බෑ. මාව අනුගාමී වෙන්න ඉන කෙනා මගේ ශ්‍රාවකයෙක් වෙන්න ඕන නම් ඔබට එහෙමනම් ඔබ තෝරගන්න ඕනේ මාව අනිත් හැම දෙයකටම වඩා. ජේසුව තෝරගන්නකොට අපේ ජීවිතයේ નિરાයාසයෙන්ම ප්‍රවන්තෙනි අපේ ජීවිතය වෙනස් වෙනවා, ට්‍රාන්ස්ෆෝම් වෙනවා. ඒක අපි වෙනස් කරගන්න ඕනේ නැහැ. අපේ පාපේ අපි නැති කරගන්න ඕනේ නැහැ. අපේ දුර්වලකම් අපි නැති කරගන්න ඕනේ නැහැ. ජේසුට මගේ ජීවිතයේ ස්වාමීත්වය පවරනකොට, උන්වහන්සේ මගේ ජීවිතයේ මුල් තැන බවට පත් වෙනකොට, උන්වහන්සේ මගේ choice එක මගේ තෝරා ගැනීම වෙනකොට, નિરાයාසයෙන්ම මගේ ජීවිතය ස්වාමින් වහන්සේ තුළ අවදිගුණ ජීවිතයක් බවට, උන්වහන්සේ තුළ සෞභාග්‍යමත් ප්‍රීතිමත් ආනන්දනීය ජීවිතයක් බවට පත් වෙනවා. ඒ නිසා අපි ජේසුව තෝරගන්න මිනිස් වෙමු. ආමෙන්. සුබ දවසක්. ජේසු පිහිටයි.